Good morning ජේසු පිහිටයි ළමයි. ඔන්න අද සියලු සාන්තුවරින්ගේ මංගල්‍ය දවස. අද නොවැම්බර් 1 වෙනිදා අප හැමෝම කතෝලික ජනතාවක් හැටියට සියලු සාන්තුවරින්ගේ මංගල්‍ය සමරනු ලබනවා. ඒ වගේම හැලොවින්. හැලොවින් කවදාවත් සිදු කරන්න එපා. මොකද එය පොඩි ළමයින් විනෝදයට කරන ක්‍රීඩාවක් මිසක් වැඩිහිටි අය එය කරන්නට එපා. මොකද එය යක්කුන් සමග කරන ගනුදෙනුවක් මිසක් දෙවියන් වහන්සේ සමග කරන ගනුදෙනුවක් නෙමෙයි. හැලොවින් කියන්නේ යක්කුන් සමග කරන ක්‍රීඩාවක් වගේම දෙවියන් වහන්සේ සමග කරන ගනුදෙනුවක් නෙවෙයි. හැලොවින් සිදු කරන්න එපා කවදාවත්. ඒ වගේම අද සියලු සාන්තුවරයන්ගේ මංගල්‍ය දවසේ අපි අතරේ වෙන් වී ගිය සියලුම පුංචි දුවා දරුවන් වෙනුවෙන් යාඥා කරමු. ජේසුට ඒ අයගේ ආත්මයන් බාර දෙමු. ඒ වගේම ජේසුට කියමු ඒ අයව උන්වහන්සේගේ සොරවත මඬලේ සදාකාලම පවත්වාගෙන යාමට සදාකාල රඳවා ගන්නට උන් වහන්සේට අපි මේ මොහොතේ යාඥා කරනවා කියලා ජේසු පිහිටයි. ඒ වගේම යාඥා බලයෙන් සියලු සාන්තුවරයන් අපි.